මේ ගගයා ඉන්නවා. බිල්ලා කරන්න, ෆලෝ කරන්න. ඔහොම නම් බෑ. බිල්ලා. ආ ඒක තමයි යා. අර පොන්නයාගෙට ඕක කොහොමද දෙත් පොන්නයාගේ ඈ? ඒක තමයි ඒක තමයි. කැරි පොන්නයා. කැරි ගෝත පොන්නයා. පොන්නයා. ඒසිගේ පුතා. කැරි අවලම් පොන්නේ. එවල පොන්නයෝද බං කැරි කබ්බෝ. කොම් පොන්නයෝ නිකන් බොරුවට ෆෝම් වෙන්න දඟලනවා. ඊයේ බං කවුද බං රෙස්ට් එකේ පොන්නයා? ඇයි ඒ කවුද ගියේ? කවුද හිටියේ? මට හිටපු එකාවත් දැක්කේ නෑ බං. රෝගන් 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 මැච් එකට වැටෙන බං අපි මේ අර පොන්නේ කොහොමද ටෝක? ඈ? කාටද? උඩ නැගගෙන ගහන්න බලු අර පොන්නේ මේ ඉන්නේ. එපා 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 මුට ඕක තේරුම් නැත්තම්. ගහන්න පුළුවන් හැම මැච් එකේම උඩ නැගගෙන. අඩෝ අඩෝ මේ චැට් එකේ මේ මම මේ කියන්න හරිද මේ කිව්වට මේ කවුරුත් අවුල් ගන්න එපා. මේ අර මං දැක්කා මේ දැන් චැට් එකේ දානවා මේ TDM මිසුරු පොන්නයා කියලා. මේ ඇත්තටම මේ ඔය නම දාන්න එපා. ඔය මේ ඔය කොහේ යන කැරි ගෝත පොන්නෙක් නේ බං දාන්න එපා ඔය හුත්තික පුතාගේ නම. දැන් ඔය කොහෙවත් ඉන්නේ ලොල්ල ෆෝම් කරන්න එපා හරි. බිල්ලා. මම දැන් මම ඔය වලිය අවුස්ස ගන්න නැති හින්දා මේ කැමති නැති හින්දා කියන්නේ හරි. ඔය කොහෙවත් නැති ගෝතෙක් නම මේ චැට් එකේ දාන්න එපා හරි. මේ විල්ලා මේ ඔය මේ ඔය පොන්නේ නේද මේ කියලා තිබ්බේ මං අර උඩ ඉඳන් නැගෙන පොක දෙන ගැහුව ගහ මොකද්ද කියලා තිබ්බේ ඌ නේද? ඒ පොන්නේ හරිද මේ? ඌ නේද කියලා තිබ්බේ? ඉස්සර හරිද මේ? ඒ බිල්ල ලයිව් ඉද්දි ගනින්කෝ බං මැච් එකක් ගහන්න. ඈ බං? ඒ ලයිව් එකේ ප්ලේ කරන්න හොඳයි. ඒ බිල්ල ඉතින් ලයිව් එක ගනින්කෝ ඒ ඒ. ඈ දංගයා ඌ නේද කියලා තිබ්බේ මං උඩ ඉඳන් මේ මොන පොන්නේද බං ඒ? නෑ ඌ නේද කියලා තිබ්බේ මං උඩ ඉඳන් ගහනවා කියලා. ඉතින් හුත්තෝ දැන් ඒ මැච් එකේ බලපන් හරියට යකෝ මම උඩ හිටියේ. දැන් එතකොට දැන් ඒ ඌ බහින්නෙත් ඒ උඩකට නේ බං. ඒක පොට්ටට බං ඒ හුත්තික පුතාට හරිද? ඔය උගේ නම දාන්න එපා. මේක ඔය කොවන් නැති එකේ ෆෝම් කරන්න එපා. මං ඔය වලි වලට කැමති ඉඳන් මං පාඩුවේ හිටියේ හරිද? මම ඔය කියපු එක සීන් එකක් දාන්න මම ඕකට ආපහු මේ කියන්න කියන නැති එකයි. මං කියන්නේ චැට් එකේ උන්ට ඔය දාන්න එපා. ඔය කැරි පොන්න හුත්තික පුතාගේ නම දාන්න එපා. ඔය මොන කැරි හුකන්නෙක්ද බං ඔය කෝවන් නැති ගෝත ඩොල් හුත්තික පුතා ෆෝම් කරන්න එපා. ඔය TDM මිසුරු කියන කැරි ගෝත පොන්නය හරිද? ඔය කෝවන් නැති කැරි ඒසිගේ ගෝත පොන්නයෝ ලොල් හිඟන හුත්තික පුතාලා ෆෝම් කරන්න නටන්න එපා මේ චැට් එකේ හරිද? හරි චැට් එකේ උන් මේ ඔය මේ කොවත් දැනි කැරි වේසික පුතාලා ෆෝම් කරන්න යන්න එපා එච්චරයි මට කියන්න තියෙන්නේ. හරි ඒක මෙතන මේ ටිපර් පහක් කරන්න ඕන නිකන් මේ පහකින් හදනවනේ මෙතන මේ. අඩෝ බයිනවනේ. ඇත්තටම මේ කොල්ල මේ දඟයා එහෙම ඇවිල්ලා ඒ කොල්ලොන්ට බයි නෑ මේ චැට් එකේ මේ දඟයා එහෙම බෑ බං මේ ලයිව් එක මේ දඟයා මේ ඔයා මේ ලයිව් කරන්න බැහැ යන්න හරිද මෙතන මේ ලයිව් එක පොඩි අය බලනවා මේ මොන රෙද්දක්ද මේ ඔයා මේ කරන්නේ හරිද මේ මේ අනිත් දේ තමයි දැන් ඔය රෙද්ද උස්සන් එන්න එපා මේ මේ ස්ට්‍රීමර්ස්ලාට බැන්න අනම් මනම් ඒව නම් කියාගෙන එන්න එපා මං ස්ට්‍රීමර් කෙනෙක්ටවත් කාටවත් නෙවෙයි බැන්නේ මං බැන්නේ අර TDM මිසුරු කියන ලොල්ලට හරි. ආ දැන් ස්ට්‍රීමර්ස්ලා අරක මේ ජංගි උස්සන් නම් එන්න එපා මං බැන්නේ අර TDM මිසුරු කියන ලොල්ලට විතරයි එච්චරයි ඈ. හරිනේ? ආ එහෙනම් මේ උත්තවල් නම් කියාගෙන ඉන්න එපා මට ඒ උදා මං නම් හිතන්නේ ජාලේ කොහෙද බං ගොන් පොන්නේ? ඒක නේ බං. ඒ කවුද බං ඒ? ඔය Battle Royale. මම වෙන්නේ නැහැ නේ ඔය මැච් වල. ආයෙ දාන්න එපා මේ ඔය මම කැමති නෑ බං ඔය වලි උත්තවල් වලට මේ. අපි නිකන් පාට නෑ. මොන කොහෙවත් වෙන මොන පොන්නේද්ද බං ඒ? අර හුත්ති පුතායි පොට්ට සෝරි. ස්ට්‍රීමර්ස්ලාට වහින්න එපා නැත්තම් ආයෙ මට ඔය හුත්තවල් දාන්න. නෑ අර කොල්ලක් කාගෙන ඉන්න පොන්නේ ඉන්නේ ඌ. ඔයාලා කරගන්න එපා එපා එපා. කැරි පොන්නේ මං හිතන්නේ හිඟන පොන්නේ අර සල්ලි වලට කොහෙද ඇකවුන්ට් එක ගහ. Heads up! Enemy dropping close. පොන්නේ මොන පොන්නේද්ද? ආ මේ අද පොය අද පොය පොඩි හුස්මක් ගන්න. Got a gun! ඒ කියන්නේ මේක ආවා. මම ගේම් එකට එන්නේ නෑ මම මේ ගමනක් යන්න ඉන්නේ අර ජෙස්ට් තමයි ඇදගත්තේ ඌ. මේ මට මේ වේසා වෙපන් එක ගහන්න බෑ නේ බං. Triple kill. සේ Double kill. බ්‍රෝකන් නෑ, තව දෙන්නෙක් ඉන්නවා අපි යට. Wipeout. බ්‍රෝකනේ අර තඩි අමු මොට්ටුන්ට ගහලා නිකන් අර ගැම්මට ඌ අර Need equipment. Movement එකක් එහෙම දාලා. මේ බ්‍රෝකන් අඩෝ අඩෝ..